බොහොම අමාරුවෙන් මේකට බැහැගත්තේ මම. කොරියන් කිල්ලෙක් විතර අඩු. Thank you. මාත් 17 කල්පනා කරා මොනවද මේ කියන වචන කියලා. කොරියාවක් මට්ටු වෙන්නද තමයි. කෑම unlimited. මේ ඔක්කොම ටික පිංගම් පිටින් හලන්නද කුචි? මේකේ ජාති කීපයක් තියෙනවා. අඩේ ඕමයි. කවදා කොරියන් ගිය මිනිස්සුද? කෑම හැපෙන්න කලින් දිව හැපිලා අන්තිමේ. ආයෙ ගෙන්න ගන්නව දාන උයා ගන්නව කනවා. අපි කෑම දැකලා නැහැ. අනේ අම්මේ. Annyeong foodies. මොකද කිව්වේ කියලා බලනවද? Hi foodies කියලාම තමයි කිව්වේ. හැබැයි hi එක කිව්වේ කොරියන් වලින්. මොකද අද අපි මේ ඇවිල්ලා ඉන්නේ කොරියාවට. කොරියන් එක්ස්පීරියන්ස් එකක් ගන්න හදන්නේ. එහෙම කිව්වට අපි මේ ඉන්නේ ඩුබායි වලම තමයි. ඩුබායි වල තියෙන කොරියන් රෙස්ටෝරන්ට් එකක එක්ස්පීරියන්ස් එකක් ගන්න තමයි අපි දෙන්න මේ හදන්නේ. ඉතින් වීඩියෝ එකක් කරන හින්දා අපිට මෙන්න මේ වගේ කොරියන් ට්‍රැඩිෂනල් කොස්ටියුම් එකකුත් දුන්න ඇඳ ගන්න මේ බොහොම අමාරුවෙන් මේකට බැහැගත්තේ මම. මොකද ඉතින් කොරියන් කාන්තාවන් හරිම ලස්සනට ෆිගර් එක තියාගෙන හරිම කියුට් විදිහට ඉන්නවනේ. අපි ඉතින් කාලා පේනවනේ. බොහොම අමාරුවෙන් තමයි මේක ඇතුළට බැහැගත්තේ. මේක ඒගොල්ලෝ ඇඳහම වෙනස් හරි ලස්සනයි. මම මේ බොහොම අමාරුවෙන් චුට්ටක් ගැටගගෙන ඉන්නේ. ඔහොම තමයි ඉතින් අපි කොරියාවට ගියොත් වෙන්නේ. මේ රෙස්ටෝරන්ට් එකේ නම තමයි Mukbang show. මේක තියෙන්නේ දීරා සිටි සෙන්ටර් එකේ. ඉතින් හරිම ලේසියෙන් Google Map එකේ සර්ච් කරත් හොයාගන්න පුළුවන්. මේ රෙස්ටෝරන්ට් එකේ branches 3ක් තියෙනවා UAE වල. අපි මේ ඉන්නේ ඩුබායි වල තියෙන branch එකේ. ඉතින් ඇත්තටම මේ රෙස්ටෝරන්ට් එක හරිම ලස්සනයි. ලස්සන ඉන්ටීරියර් එකක් තියෙනවා. බලන තැන කොරියාවේ ලස්සන පින්තූර ගහලා තියෙනවා. ඉතින් ඩුබායි වල මේක තිබ්බත් ඇතුළට ආපු ගමන් හිතෙන්නේ කොරියාවට කොට බැස්ස කියලා. මෙන්න මෙහෙම තමයි ඉතින් බුචි ඇඳගෙන ඉන්නේ. පේනවනේ. කොරියන් කොල්ලෙක් වගේද දැන් ඔයා? කොරියන් කිල්ලෙක් විතර අඩු. අර කොරියන් dance මෙහෙම නේද දාන්නේ මෙහෙම කරලා. කොහොමද දන්නේ අනේ කොරියන් dance? දැන් මම රාත්‍රී ෆොටෝ එකක් ගහලා තියෙනවා. ෆොටෝ එකේ එහෙම කරලා නටන්නේ. ලස්සනයිනේ. මම මාරාසුනා මේ ඇඳුමට. ඇඳුම විතරක් නෙමෙයි මෙතන ගන්න තියෙන එක්ස්පීරියන්ස් එකත් මාර ආස හිතෙන එක්ස්පීරියන්ස් එකක්. පේනවනේ මේ මේස් ඇරේන්ජ්මන්ට් එක. මේසයක් නෙමෙයි මේක තනිකර කුස්සියක්. මේස් මැදම තියෙනවා පිළිම උයාගෙන කන හට්ටිය. ඊට පස්සේ මෙතන තියෙනවා දුම්බටි. කිලිම කුස්සියකට වගේ. ඉතින් කැම ටිකාවම අපිට උයාගෙන කන්න තියෙන්නේ මේසේ ඉඳගෙන. ඉතින් පේනවනේ ඩුබායි වල පුංචි කොරියාව ඉඳගෙන අමුතුම විදිහේ කෑම එක්ස්පීරියන්ස් එකක් ගන්න හදන්නේ අපි දෙන්නත් එක්ක. මෙතන තියෙන්නේ උයාගෙන කන්නනේ. ඔන්න ඇවිල්ලා තියෙනවා මුලින්ම මේසෙට එන කෑම ටික. මේ ඔයගලන්ට පේන්නේ ඒවා. දැන් මෙහිදි තියෙන ප්‍රශ්නේ තමයි මේ කෑම જાති ඔයගලන්ට එක්ස්ප්ලেইন කරන එක. මොකද සමහර අයිටම්ස් තියෙනවා මම මේවයි නම් හරියට දන්නේ නැහැ. ඉතින් ඒ හින්දා මං හිතුවා මෙහි ස්ටාෆ් එකේ එක්කෙනෙක්ගෙන් පොඩි සපෝට් එකක් ගන්න මේ මොනවද කියලා හරියටම විස්තරේ කියන්න. එතකොට අපිත් දැනගන්නේ මොනවද මේ කන්නේ කියලා. Can you explain me? Yes. Yeah. Welcome to Mukbang. We have here the chadol bagi. We have here the ojingu and seu, beef bulgogi, Beef. and then sweet and spicy chicken, yangnyeom and memobook. We have also this bulgogi, and we have the Korean salad mix. We also have Korean fried chicken with garlic, yangnyeom and honey soy with normal fried chicken also. This is sticky rice. Yes. This is sticky rice and මේ තියෙන්නේ චට්නි වර්ග කීපයක් මේවයි දාම් මික්ස් කරගෙන කන්න. We have yellow radish, kimchi, chili and garlic, sweet potato, bean sprout, tofu, macaroni and peanuts. ඊට පස්සේ මෙන්න මේ පැත්තේ තව එකක් තියෙනවා මෙන්න මෙහෙම. We have also this one of our best seller, tteokbokki. Oh, tteokbokki. Okay, with the calamari. Calamari and fish cake on top. Okay, උඩින් දාලා තියෙනවා fish cake ඒත් එක්කම calamari rings. මේ තියෙන්නේ tapioca. What is the name? Tteokbokki. Tteokbokki තියෙනවා. තොක්බුකි. Tteokbokki. And what is this gravy? This one is kimchi soup. Kimchi soup. Kimchi soup එකක් තියෙනවා ඒත් එක්කම ඊට අමතරව අපි ගත්තා බීම ಜಾති දෙකක්. මේ තියෙන්නේ bubble tea. අපි එකක් ගත්තා taro. මේක තමයි ඒක. ඊළඟට අනිත් එක ගත්තා chocolate with hazelnut. මේ large bubble teas දෙකක්. Cuttlefish, squid
ma'am. Squid. And then shrimp. This one is beef bulgogi, chicken, sweet and spicy, fish curry. This is also chicken. Yes, ma'am. Sweet and spicy. Ah, And then right. This one is That is? This one is beef also unmarinated. That is beef. This salad is normal veggie salad. Alright, thank you so much for the support. Thank you. මොකද මුලින් මෙයා මේ නම් ටික කිව්වෙත් ඒ භාෂාවෙන් හරිද මාත් 17 කල්පනා කරා මොනවද මේ කියන වචන කියලා ආයෙ මං ඉංග්‍රීසියෙන් අහගත්තා එතකොට තමයි කිව්වේ මේ දැල්ලෝ ඉස්සෝ මේ බීෆ් ඊළඟට මේ චිකන් ස්පයිසි එකයි නෝමල් එකයි ඊළඟට මේ මාළු අර තියෙන්නේත් බීෆ් අනිත් විශේෂම දේ තමයි මේ කෑම ඔක්කොම අන්ලිමිටඩ් ඒ කියන්නේ ඔයගලම් මේවා කාලා ඉවර කරන සැරේට මේගොල්ලෝ ඇති වෙනකන් රීෆිල් කරනවා. ඒ හින්දා කෑම අන්ලිමිටඩ්. අන්න ඒ හින්දා තමයි මම ඉස්සෙල්ලා කිව්වේ මේ තමයි මේසට මුලින්ම ආපු කෑම කියලා. තව එන්න කී පාරක් එන්න වෙයිද දන්නේ නැහැ. දැන් මේ ටික ඉවරන සැරේට ආයෙ ගෙනත් පුරවනවා. රීෆිල් කරනවා. මේක අන්ලිමිටඩ් බුෆේ එකක්. එකම කේස් එක මේවත් එක්ක තමයි කන්න අමාරු. දිගට එල්ලෝනේ කුචි සරුංගලේ වගේ. තන වාගම මුලින්ම. දෙන්න බැටේ. ඒක තමයි මේගොල්ලෝ මට්ටු වෙන්නේ. අන්ලිමිටඩ් දීලා. කොරියාවක් මට්ටු වෙන්න අද තමයි. රටකජුකම් මුලින්ම. ඒවනම් අපිට බෙද ගන්න දෙයක් නැහැ. බෙදනම දෙන්නේ. චිකනුත් ඉතින් ආය හදන දෙයක් නැහැ. බුජි ඉතින් ඒව මම උනත් කාලා පෙන්නන්න. ඔයාට හදන වැඩේ මම බාර දුන්නේ. දැන් මේක රත් වෙලා ඇද්ද? ඇති. චොප්ස්ටික් දෙක විවෘත කරලා මං ආසම දෙයක් චොප්ස්ටික් වලින් වැඩ කරන්න. මුලින් මෙහෙනම් දාමු මේවා ටික පිළිවෙලට. මේ කොලේ උඩට දාන්නේ. ඔව්. එහෙමද? ඔව්. ඒ කොලේ අයින් කරනවද දන්නේ නැහැ. නෑ කොලේ උඩට දන්නේ නැහැ. හරි කොලේ උඩටම තමයි දාන්නේ. එහෙම තමයි ඉතින් දන්නේ නැති දේවල් තියෙනවනේ. ඒ නොදන්න රටක කෑමනේ. දෙකම දාන්නන්නේ. ඔව් ඉතින් අන්ලිමිටඩ් නේ. ලිමිටඩ් නේ. මේ ඔක්කොම ටික පිංගම් පිටින් හලන්නද පුචි? එක්කෝ. මෙහෙම එක දාන්න නැතුව. ඔන්න ස්පයිසි චිකන්. මේක මේ හදන්න නැතුව එක අමාරුයි අල්ලන්න ලිස්සනවා. අතකුත් අරහෙ නිකන් තුවාල වෙලා වගේ අල්ලගෙනනේ. ඔපරේෂන් කරලා වගේ. අන්න ඒකනේ වැඩි. එන්නකෝ අනේ මොකක්ද? අරකින් අල්ලන්නේ ඉතින් මේකෙන්. එහෙම එකක් තියෙනවනේ. අයියෝ. ඒ වුණාට මේකෙන් අල්ලන්නේ කාතල් පුචි අමාරුවෙන් හරි. ඒක අල්ලන්න පුළුවන් ලස්සනට. කවදා කොරියන් ගිය මිනිස්සුද? එතන ඉතින් පුචි අපි කොරියන් නෙමෙයි කොරියා. කොරියාව මැජික් කුචි අපිට. අපිට කුචි හැමදේම මැජික් නේ. ඒකනේ මැජික් කම්පස් කියන්නේ. අපිට හැමදේම මැජික්. කෑමත් මැජික්. අපි කෑම දැකලා නැහැ. මැජික්. මැජික් කම්පස් කියලා නම් දැන් මේ නිකන්ද? ඒව දාන්න ඉතින් මදි කුචි. හරි ඔය ටික හදාගෙන ඉමු. නේ ඉඩ හදමු. ඔන්න කෑම වෙන ගමන් තියෙන්නේ. එනවද හැදෙන සද්දේ? ඔය ඉස්ස එකක් දෙන්න ආට ඉස්ස දෙන්නකො දාලා දෙන්න නැත්නම් කන්න දෙයක් නැහැ නෑට අන්තිමේ. නැත්නම් ඒ පාර ඔයාලට බලන් ඉන්න වෙන්නේ මං කනක. ඉස්සෝ. මුලින්ම දාපු කෑම ටික හැදෙන ගමන් තියෙන්නේ මේ සාමාන්‍ය පොඩ්ඩක් හැදිලා එහා පැත්ත. දැන් ඉතින් ටික ඔහොම කරකව ඕ ඒ දුන් යන්නේ. හදා ගන්න තියෙන්නේ සම්පූර්ණයෙන්ම. ඉතින් මේකේ රස්නේ මදි නම් මෙන්න මෙතන තියෙනවා මේකේ control panel එක මෙතනින් adjust කරලා තව රස්නේ වැඩි කරගන්න පුළුවන්. ඊට පස්සේ ඉතින් කෑම ටික හැදෙනකන් මේ වගේ ඒගොල්ලෝ හදලා දීපු කෑම ටික රස බලන්න තියෙන්නේ. මේකේ ජාති කීපයක් තියෙනවා. මේ normal chicken එකයි ඊළඟට අර glaze මේ ආයි වෙන chicken එකක් නේ. වෙන chicken එකක්. ඒක පැනලකුත් තියෙනවා. sweet and sour. cashews දාලා මේකේ හබ්දෙත් දෙනවා. අරවත් කුචි හදපුවානේ. ඒවත් කන්න පුළුවන් ඔයාලට. මේක හැදෙනකන් කන්නත් ಜಾති ගොඩක් තියෙනවනේ. ඔව් අන්න ඒකයි. හොඳේ. ඒක නිසා හැදෙනකන් නිකන් ඔහෙ බලාගෙන ඉන්න දෙයක් නැහැ. අද ඉතින් මම තමයි කුක්.
ඔයාලා ආසයි නේ කුචි. මම කුක් වුණාම අනේ ඉතින් ඕක ලේසි කුක් එකක් නේ. ඔව් මේ කුක් එක ලේසි. ලොකු දෙයක් කරන්නේ නැහැ නේ. පැත්ත මාරු කරන්න විතරයි තියෙන්නේ. කනග මම උයනවා කියන්නේ මේකට. කනවා උයනවා. දුන් දාලා දැන් තියෙන්නේ නේ. සුවඳ එනවා දැන්. ඔයාට කුටි රසට කෑම ටික හදලා දෙන්න අම්මා. අනේ අම්මේ. එනවනේ සුවඳ මගේ කෑම වල. මෙන්න දැන් තවම හැදෙනවා කෑම ටික. එතකම් මේ බැරි වැඩ කරන්න හදන්නේ. දිව හැපේ. කෑම හැපෙන්න කලින් දිව හැපිලා අන්තිමේ. මේ තියෙන්නේ ෆිෂ් කේක්. දැල්ල මුදු. මන වලලු වගේ සයිස් එක නම්. දැන් නම් හැදිලා ඇති වගේ නේද? ඕනේ. මේ හැදිලා වගේ නේ. මෙව්වා. මෙව්වා තුනීනේ. ඔව්. ඒක නිසා ඒවා සාමාන්‍ය කොහොමද ඉක්මනට හැදෙනවා. එකක් අරගත්ත ගමන් අනිත් එක දාන්න ඕන. ටක් ගාලා. ඉඳ තියන්න අරකයි. දැන් උයාගත්ත ඒවේ රස බලමු. දැයි කුණුයි. දැන් ලිපෙන් බාපුවානේ. උණු උණු එව්වා. නියම ගන්න. දැන් තමයි මිෂන් එක පටන් ගත්තේ හරියට. දැන් ඉතින් දානවා උයා ගන්නවා කනවා. දානවා උයා ගන්නවා කනවා. ඉවර වෙද්දි ආයෙ ගෙන්න ගන්නවා දානවා උයා ගන්නවා කනවා. ආයෙ ගෙන්න ගන්නවා දානවා උයා ගන්නවා කනවා. ඕක තමයි ඉතින් මෙතන චක්‍රය. ඔයා මෙව්ව ගාගෙන කෑවේ නෑනේ. අඩේ ඕමයි. ඉතින් ඔයා මට මතක් කරන්න එපා කුචි. නෑ ඉතින් මං හිතුවාට එහෙම කන්න ඕනේ නැති කියලා. නෑ මට ඇත්තට මේක ඔලුවට ආවේ නෑ. මේක සරයියා. ඒක ළඟට ගන්න ඕන. මට මේක ඇත්තටම අමතක වුණානේ. මේ වෙන જાතිකුත් ගාලා කාලා බලමුද? මං ඒත් කල්පනා කරා මේව ගාගෙන කන්න මොකුත් නැද්ද කියලා. මේක නම් පොඩක් මුල් වගේ එකක්. එහෙමද? මේක සර එකක්. අර මැද එක තමයි මං ගාගන්නේ කොචි. ඒක සොය සෝස් නේද? ඔව් සොයි සෝස් නේ. මං කොහොමද ආගන්නේ සොයි සෝස් වල පොඟවලා කන්න. මං ආසුනේ මේකට. සර එකට. ඇත්තටම කොචි මේ පොගුවන් කති මාර රහයි. ඒකනේ මං කිව්වේ. ඒකට තමයි නියම අතල්ල කරන්නේ. ඔයා මතක් කරන්නේ නැත්නම් මම මේ ඔක්කොම ටික ගිලින්නේ මේකේ පොගුවන් නැතුව. ඉවරයි. කොටසක් බඩේ කොටසක් මෙතන ඉතින් කොටස මෙතන. ඒ කියන්නේ refill time. අම්මට මම මේ රටක ජුගන්නේ කුචි චොප්ස්ටික් වලින් මේ. ඔය වැඩෙක් නේ. තමයි ආතල්ලේ තියෙන්නේ. අපි ඉතින් මේ අපි ඉවර කරපු කැම ටික ආවෝ රීෆිල් කරන ගමන් තියෙන්නේ මේ වගේ ඕන තරමක් කන්න පුළුවන් නම් රීෆිල් කරගන්න පුළුවන් එකම ගානට. මොකද අන්ලිමිටඩ් හින්දා thank you. හැබැයි මේගොල්ලන් මෙන්ෂන් කළාම තියෙනවා බෝඩ් එකක් දාලා කෑම මෙතන හදලා ඉතුරු කරන්න එපා කියලා. ඉතුරු කරොත් තව මෙහි සල්ලි වලින් 40ක් ගන්නවා කියලා මෙන්ෂන් කරලා තියෙනවා. හැබැයි මෙතන ඉතුරු වුණාට කමක් නැහැ. මොකද ඒකට ඒවා කුක් කරලා නැහැනේ. හැබැයි කුක් කරලා කෑම ඉතුරු කරන්න එපා කියලා තමයි මේගොල්ලන් කියන්නේ. මොකද කෑම අපිට දාන එක හරි අපරාධයක්. ඒ හින්දා මෙතන ඕගලන් හැදුවොත් ඒ ටික ඔක්කොම කන්න ඕනේ. මෙතන ඉතුරු වුණාට ඕලක් නැහැ. අන්ලිමිටඩ් දුන්නට ඔයාලා බඩේ ඉඩ තියෙන ගානට කන්න. කන්න පුළුවන් ගානට ගෙන්න ගන්න. නිකම් බොරුවට කෑම උයලා අපත දාන්න එපා. මෙතන අලාකාඩ් මෙනු එකකුත් තියෙනවා. ඊට අමතරව තමයි මේ all you can eat Korean food තියෙන්නේ. ඉතින් අපි ගත්ත පැකේජ් එක එක්කෙනෙකුට වෙන්නේ මෙහෙ සල්ලි වලින්. ඒ කියන්නේ AED 89. මේගොල්ලන්ගේ මේ පැකේජස් පටන් ගන්නවා AED 49 ඉඳන්. ඉතින් කැමති විදිහට ඒක කස්ටමයිස් කරගන්න පුළුවන්. අපි ගත්ත 89 පැකේජ් එකට ඉන්ක්ලූඩ් වෙච්ච ඒවා මම කියන්නම්. මීට් වර්ග 7ක්. එතකොට soup of the day, steam rice ඒත් එක්කම Korean fried chicken.
මේවා ඔක්කොම අන්ලිමිටඩ් අපිට හම්බ වුණා. ඉතින් තව අවශ්‍ය නම් soft drinks එහෙම නැත්නම් ice tea ඒවත් අන්ලිමිටඩ් එකතු කරගන්න පුළුවන්. පුංචි ගාණක් වැඩි වෙනවා. ඒ විස්තර දැනගන්න අපි contact numbers එතකොට ඔයගොල්ලන්ගේ page එක Google map location ඔක්කොම description එකෙන් දානවා. අපි ගත්ත bubble tea දෙක නම් අපි මේගොල්ලන්ගේ normal menu එකෙන් බලලා order කරේ. ඒවා unlimited නෑ. ඒවට වෙන වෙනම ගෙවලා ගන්න ඕනේ. බලන්න දැන් ෆොටෝ එක. ඔව් නඩන ෆොටෝ එක. ඒක දෙකම ඉන්න. කොහොමද කරලා? ඔයා මෙහෙම කරලා ඉන්නේ. අන්න එහෙම ඉන්නවා. මෙහෙම. මෙහෙම. බලන්න ෆොටෝ එක වගේමයි නේ. කෙට්ටුනා නම් මේ ෆොටෝ එක වගේමයි. ඩුබායි වලට ඇවිල්ලා නියම කොරියන් කෑම එක්ස්පීරියන්ස් එකක් ගත්තා මෙතනින්. ආයේ මතක හිටින කෑම අත්දැකීම. ඔව් හරිම ලස්සනයි. උයාගෙන කෑවා, සෝස් දාගෙන කෑවා, නාගෙන හලාගෙන හැම එක්ස්පීරියන්ස් එකක්ම එකට. විශේෂම දේ කොරියන් ඇඳුම් ඇඳගෙන. ඔව්. ඒක තමයි ලස්සනම දේ. මම හිතන්නේ අපි දෙන්න මේ ජීවිතේ පළවෙනි පාරට තමයි කොරියන් ඇඳුමක් ඇඳේ. ඉතින් කොරියන් ඇඳුමක් ඇඳගෙන කොරියන් කෑම උයාගෙන කෑවා කියන එක කෙලින්ම ලස්සන රස මතකයක්. ඉතින් මේ වගේ රස මතකයන් දිගටම අපි ඔයාලට අරන් එනවා. ඒවත් බලන්න අපිව subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. වීඩියෝ එක ගැන හිතුව දේවල් පල්ලෙහා comment section එකේ ලියාගෙන යන්න. ඒත් එක්කම දාන්න වීඩියෝ එකට හොඳ ලොකු like එකක්. එහෙනම් ඊළඟ දවසේ කෑම කතන්දරයක් අරගෙන ගාලා හම්බෙන්න එන්නම්. හැමෝම පරිස්සමෙන් ඉන්න. අපි ආතල්ලගේ යමු.